සුබදෑසනක් හැමෝටම අද දවසේ ඔයගලන්ට බිට්කොයින් එකේ කෙටි අප්ඩේට් එකක් අරගෙන මම ආවා. බලමු මාකට් එක කොහොමද තත්ත්වය කියන එක. ඇත්තටම ඊයේ දවස් ඇතුළතදී අවසාන පැය 4 කැන්ඩල්ස් දෙකේදී ගොඩක් වෙලාවට මාකට් එක 43000 ලෙවල් එක නැවත වරක් ටච් කරන්න ආවා. ඉතින් ඇත්තටම අපි ඔය ගැන කතා කරා. අපි කතා කරපු වීඩියෝස් මම ඔයගලන්ට තියෙන්නවා. මොකද මෙතනදී අපි ඇත්තටම ඔයාලට බලන්න පුළුවන් මෙතන මම කතා කරා මෙන්න මේ ෆැක්ටර් එක ගැන. මේ ෆැක්ටර් වීඩියෝ එකක් මම සම්පූර්ණයෙන්ම කරා. මොකද මෙතන හැදෙන ෆැක්ටර් එක හා සමාන එකක් මෙතන සිදු වෙමින් පවතිනවා කියන එක. ඉතින් ඇත්තටම දැන් ඒක ගොඩක් දුරට කන්ෆර්ම් වෙලා තියෙනවා. ඉතින් ඒ වීඩියෝ එක මම ඉතින් අපි කතා කරපු වීඩියෝ එක මේකෙදී බිට්කොයින් ෆැක්ටර් එක ගැන අපි කතා කරලා තියෙනවා මෙතනදී. මේ වීඩියෝ එක ඔයගලන්ට මම ලින්ක් එක පල්ලේ දාලා තියෙනවා. ඕන නැවත වරක් බලන්න පුළුවන් ගිහිල්ලා බලනවා නම් ඒකෙදී ඔයගලන්ට ඒ අයිඩියා එක ගන්න පුළුවන්. ඉතින් අපි ඔය ගැන කතා කරපු නිසා මම ඒ ගැන නැවත වරක් කතා කරන්න සූදානම් නැහැ. ඉතින් ගොඩක් වෙලාවට මම ටාගට් කරන සෝන් එක තමයි මෙන්න මේ buy early pivot point එක. ඉතින් ඇත්තටම එතනට නිකන් ඇවිල්ලා ලොකු සපෝට් එකක් ගන්න සම්භාවිතාවය මාකට් එකේ තියෙන්න පුළුවන්. ඉතින් අපි ඒ ගැන අවධානය යොමු කරන්න. මොකද මේක තමයි මම බලාපොරොත්තු වෙන සපෝට් සෝන් එක මාකට් එකේ ඉස්සරහට යන්න පුළුවන්. අප් මූව්මන්ට් එකක් ගන්න පුළුවන් තියෙන ආසන්නතම සපෝට් එකක් විදියට. ඉතින් ඒකින්ද මේ සෝන්ස් ටච් කරන්න යන්න කලින් ඉතින් මෙතනින් සපෝට් එක අරගෙන මේ බ්‍රේක්අවුට් එක වෙනවා නම් තමයි ගොඩක් හොඳ. ඒ වුණොත් මාකට් එකේ යම් මූව්මන්ට් එකකට ඉස්සරහට යන්න පුළුවන් හැකියාවක් හම්බ වෙයි. නැත්තම් ගොඩක් දුරට මාකට් එක ටිකක් ලොකු මූව්මන්ට් එකකට බලාපොරොත්තු වෙන්න පුළුවන් අවස්ථාව අඩු වෙන්න හැකියාවක් අපිට තියෙනවා. ඉතින් ඒකින්ද ඒ ගැන අවධානය යොමු කරලා ඉවරලා ට්‍රේඩ් කරන්න කියන එක මම ඔයගොල්ලන් ඉල්ලනවා. ඉතින් මෙතන ඔයගොල්ලෝ ස්පොට් එකේ උනත් හොඳ බයින් ඔපචුනිටිස් බයින් ඕඩර්ස් දාලා තිබ්බත් ප්‍රශ්නයක් නැහැ. ඉතින් කොටස් වශයෙන් මොකද අපි ඩොලර් කොස්ට් ඇවරේජ් ගැන කතා කරා. ඉතින් ඒක ගැන කතා කරද්දී ඇත්තටම ඒ වගේ සෝන් වලදී බයි කරන්න පොසිෂන්ස් දාලා තිබ්බට කිසිම ප්‍රශ්නයක් එන්නේ නැහැ. මොකද මාකට් එක අනිවාර්යයෙන් මේ වගේ සෝන් එකකදී නැවත වරක් අප් මූව්මන්ට් එකක් ගැනීමේ සම්භාවිතයක් තියෙනවා අනිවාර්යෙන්. මේ 52000 වගේ සෝන් එකක්වත් ටච් කරන්න. ඉතින් ඒ ගිහිල්ලා ඇවිල්ලා නැවත වරක් මාකට් එකේ යම් ඩවුන් එතනින් රිජෙක්ෂන් එකක් ආවොත් පල්ලෙහාට එන්න අපි බලාපොරොත්තු වෙනවා 20000 සෝන් එකට නම් මාකට් එකේ මේ හැකියාවක් තියෙන්න පුළුවන්. ඉතින් මේ සෝන් එක ගොඩක් ඉම්පෝට් අපි දන්නවා. ඒක අපි දන්නවා ගොඩක් ලොකු රිජෙක්ෂන් සෝන් එකක්. ඉතින් ඒකේද අනිවාර්යයෙන්ම ඒ සෝන් එක ගැන අවධානය යොමු කරලා අපි ට්‍රේඩ් කරමු ඉස්සරහට යද්දි. ඉතින් අපි බලමු ඔයගොල්ලන්ත් එක්ක තමයි ඒකත් එක්කම වැදගත් කරුණු කිහිපයක් ඔයාලට ෂෙයා කරගන්න ඕනේ වෙලා තියෙනවා. ඉතින් ඔයගොල්ලෝ නැවත වරක් තවදුරටත් මේකේ ෂෝට් පොසිෂන්ස් වලට එන්ට්‍රීස් ගන්නවා නම් ඉතින් ගන්නවා ඉතින් අනිවාර්යයෙන් ඔයගොල්ලන්ට අපි අපි කලින් තිබ්බ හෝල්ඩ් කරලා හිටපු සෝල්ඩ් එක මේ 45 වගේ සෝල්ඩ් එක නැවත වරක් ඇවිල්ලා රිජෙක්ට් වුණොත් අපිට ඔයගොල්ලන්ට පුළුවන් ෂෝට් පොසිෂන් එකට එන්ට්‍රීස් ගන්න. ඉතින් ඒ ගැන බලන්න පුළුවන් ඔයගොල්ලන්ට ඕන මේ වගේ සෝල්ඩ් එකේ නැවත වරක් රිජෙක්ට් කරලා රීටෙස්ට් කරන්න ආවොත්. එහෙම නැත්නම් ඔයගොල්ලන්ට ඇත්තටම ෂෝට් පොසිෂන් එකට ගන්නවා නම් මේකේ 1 hour 4 hour වගේ ගිහිල්ලා chart එකකින් ඔයගොල්ලන්ට හැකියාවක් තියෙනවා ඇත්තටම බලන්න පුළුවන් ඔයගොල්ලන්ට RSI වලින් වගේ කොයි වගේ සෝන් සිටුේෂන් එකක් තියෙන කියලා. ඉතින් මෙතනින් ඔයගොල්ලන්ට EM එකත් එක දාගෙන බැලීමේ හැකියාවක් තියෙනවා. අපි EMS ටික දාගමු. දාගෙන බැලීමේ හැකියාවක් තියෙනවා. ඉතින් EM වලින් රිජෙක්ෂන් එකක් ආවොත් මේක දැන් ඇවිල්ලා නැවත වරක් මෙතනින් 21 EM එකේ වගේ රිජෙක්ෂන් එකක් එද්දි ඩයිවර්ජන්ස් එකක් හැදෙනවා නම් ගොඩක් දුරට ඉතින් ඒකත් ෂෝට් පොසිෂන් එකක් ගන්න පුළුවන්. ඉතින් එහෙම වුණොත් ඔයගොල්ලන්ට අර වගේ සෝන් එකක් ටාගට් කරගෙන එන්ට්‍රීස් ගන්න පුළුවන් හැකියාවක් තියෙනවා. ඉතින් එහෙම නැත්නම් 1 hour හෝ 4 hour ඔයගොල්ලන්ට බලන්න පුළුවන්. ඉතින් 4 hour එක බලනවා නම් ඒ 21 වලින් වගේ රිජෙක්ෂන් එකක් එයිද කියන එක ඔයගොල්ලන්ට අවධානයෙන් ඉන්න පුළුවන් හැකියාවක් තියෙනවා. ඉතින් ඒකින්ද අන්න ඒ වගේ සෝන්ස් බලලා ඉවරලා එන්ට්‍රීස් ගන්න කියලා මම ඔයගොල්ලන්ගේ ඉල්ලලා සිටිනවා. ඒකත් එක්ක අපි චුට්ටක් ගිහිල්ලා බලමු අනිත් දේ තමයි ටෝටල් මාකට් කැප් එක කියන එක ගොඩක් වෙලාවට දැන් අපි කතා කරපු විදිහට ඇත්තට ටෝටල් මාකට් කැප් එක 2.2 වල ඉඳලා 2.0 දක්වා මාකට් එක ඩවුන් වෙලා තියෙනවා. ඉතින් ඒක හොඳ සිග්නල් එකක් නෙමෙයි. ඉතින් ඒකත් අර හා සමාන ලෙස මාකට් එකේ බිට්කොයින් එකත් එක්ක මූව්මන්ට් එකක් වෙන බව අපිට පේනවා. ඉතින් මේක ගොඩක් වෙන්න එක රීසන් එකක් තමයි අපිට පේනවා ඩික්සි chart එක. ඩික්සි chart එකට අපි ගිහිල්ලා බැලුවොත් ඇත්තටම ඩික්සි chart එකේ නැවත වරක් අර අපි තිබ්බ සපෝට් සෝන් එක රීච් කරලා ඉවර 96 වල වගේ ඇවිල්ලා තියෙනවා. 96 රීච් කරලා තියෙනවා. ඉතින් ඒක තමයි මේ ඩික්සි chart එක ඩොලර් කරන්සි ඉන්ඩෙක්ස් chart එකත් එකේ අප් මූව්මන්ට් එකත් එක ඩොලර් එකේ අප් මූව්මන්ට් එකත් එක්කදී මේ කොයින්ස් වල
බිට්කොයින්ස් වගේ මාකට් වල ඩවුන් මූව්මන්ට් එකක් වෙන්න සම්භාවිතාව වැඩි. ඉතින් මේ ටෝටල් මාකට් කැප් එකේ ඩවුන් එකත් එක්ක. ඉතින් අනිත් දේ තමයි අපි ටෝටල් 2 එකට ගිහලා බැලුවොත් එහෙම බිට්කොයින් හැරෙන්න ඉතේරියම් සහ ඒ දෙකෙන් අපි අර ඉඳගත්තු ට්‍රයිඇන්ගල් එක දැන් බ්‍රේක් කරන්න හදන ස්වභාවයක් අපිට පේන්න තියෙනවා. ඉතින් ඒ ගැනත් පොඩි අවධානයක් යොමු කරන්න. මොකද මේක බ්‍රේක් අවුට් එකක් වුණොත් තවදුරටත් මාකට් එකට ඩොමිනන්ස් එකත් එක්ක බලපාන්න පුළුවන්. ඉතින් ඒ වුණොත් ඩොමිනන්ස් එකේ මූව්මන්ට් එකක් එන්න සම්භාවිතාවක් තියෙනවා. ඉතින් මෙතන හෝල්ඩ් කරලා ඉන්න එක ගොඩක් වැදගත් වෙනවා. ටෝටල් 2 මාකට් කැප් එක සහ ටෝටල් 3 එකට අපි කියලා බැලුවොත් ටෝටල් 3 එකේ දැන් ඒ බ්‍රේක් අවුට් එක සිද්ධ වෙලා ඉවරයි. ඉතින් අපිට ඕන දැන් මේක මේ විදිහට ඇඳ ගන්න පුළුවන් හැකියාවක් තියෙනවා. ඉතින් එහෙම වුණොත් අර ටිකක් මැචුවර්ඩ් වෙච්ච ට්‍රයිඇන්ගල් එක මාකට් එක මූව් වෙන්න සම්භාවිතාවක් තියෙනවා. ඉතින් ඒකින්ද ඔයගොල්ලන්ට දැන් මේක ෆලෝ අප් කරගෙන යන්න පුළුවන් මාකට් කැප් එක කොයි විදිහට යයිද කියන එකත් එක්ක. ඉතින් එතකොට අපිට බලා ගන්න පුළුවන් මාකට් එකේ මම එක්සිට් වෙනද මාකට් එක කොහෙටද මම පම්ප් වෙන්නේ කියන එක අයිඩියා එකක් ගන්න පුළුවන් ට්‍රේඩ් වලට එන්ට්‍රීස් ගන්න ඕනේ. ඉතින් ඕකත් එක්ක මම ඔයගලන්ට පෙන්නන්න ඕනේ පොඩි charts කීපයක් තියෙනවා මම පෙන්නන්නම්. ඇත්තටම මම මේකදී මුලින්ම ඔයගලන්ට පෙන්නන්නම් Bitcoin Rainbow chart එක. අපි ඕල්කොයින් ඉන්ඩෙක්ස් එක ගැන කතා කරා ගිය දවස් ටිකේම. ඉතින් අපි Bitcoin Rainbow chart එක චුට්ටක් ගිහලා බලමු. ඔයාලට බලන්න පුළුවන් හැකියාවක් තියෙනවා මෙතනදී. ඇත්තටම මේ තියෙන්නේ මුළු ටෝටල් මාකට් එකේම තිබ්බ chart එක. ඒ කියන්නේ මුලින් ඉඳන් වගේ ප්‍රයිස් ඩිරෙක්ෂන් එකත් එක්ක. ඉතින් අද වෙනකොට මාකට් එකේ පේනවා ඔයගලන්ට මේ රේන්බෝ එකත් එක තියෙන්නේ උඩ තියෙන ගොඩක් සෙලින් සවුන්ඩ් එකක් කියන එක යටින් තියෙන බයි සවුන්ඩ් එකක් කියන එක. මේ නිල් පාටින් දීලා තියෙන්නේ ගොඩක් වෙලාට බේසිකලි ගොඩක් ෆයර් සේල්ස් වෙන්න පුළුවන් සවුන්ඩ් එකක් කියන එක. ඉතින් අද වෙනකොට මාකට් එක තියෙන්නේ මෙන්න මේ ස්ටිල් චීප්. ඒ කියන්නේ ඇත්තටම මේක බයි සවුන්ඩ් එක. මාකට් එකේ බයි කරන්න පුළුවන් සවුන්ඩ් එක තමයි තියෙන්නේ. ඉතින් ඒකින්ද අපිට මාකට් එක කොයින්ස් දැන් මේ දවස්වල ඩොලර් කොස්ට් ඇවරේජ් කරන එක කිසි ප්‍රශ්නයක් නැහැ. ඉතින් තාම හොඳ කාලයක් තියෙන්නේ ඩොලර් කොස්ට් ඇවරේජ් කරන්න. ඉතින් අතර මේක තියෙන්නේ ST චීප් කියලා කියන්නේ ගොඩක් වෙලාවට 33939ත් 46699ත් අතර වගේ කාලේ. ඉතින් තවත් එකතු කරන්න ඕන ඇකියුමුලේට් කාලය 24773 සහ 33000 අතර කාලේ. ඉතින් අපි මාකට් එක මේ වගේ සෝල්ඩ් එකට ආවා ඩොලර් කොස්ට් ඇවරේජ් කරන කිසි ප්‍රශ්නයක් නැහැ. මොකද මාකට් එකේ මූව්මන්ට් එකක් එන්න පුළුවන් නිසා. ඉතින් මේකෙදි අනිත් කරුණ තමයි අපි ප්‍රධාන වශයෙන් කතා කරන්න ඕනේ මෙන්න මේ හාවින් කියලා තියෙන පේන කොටස. මම හිතනවා ඔයාලට ඒක පේනවයි කියලා. මම ඒක ඩාර්ක් මොඩ් එක අයින් කරන්න. මෙන්න මේ බිට්කොයින් හාවින් කියන එක ඔයගලන්ට පේනවා. මම හිතන එක පේන්නේ බිට්කොයින් හාවින් කියන කොටස ඔයගොල්ලෝ බැලුවොත් එහෙම ඇත්තටම මම මේ ගැන වීඩියෝ එකක් කරලා තියෙනවා. ඉතින් ඔයගලන්ට බලන්න පුළුවන් ඒ ගැන බිට්කොයින් හාවින් කියන්නේ මොකක්ද කියන එක සම්බන්ධයෙන් මේ තියෙන VPN VIP වීඩියෝ එකක් අපි කරලා තියෙනවා. ඉතින් ඒකෙදි ඔයගලන්ට පේනවා බිට්කොයින් හාවින් එකේ පස්සේ ගොඩක් කරලා මාකට් එක මෙන්න මේ රෙඩ් සවුන්ඩ් එක ටච් කරලා තියෙනවා හැම අවස්ථාවකදීම. මේක ඩාර්ක් මොඩ් අයින් කරන්න. පේනවා අපිට රෙඩ් සෝඩ් එක ටච් කරලා තියෙන. ඉතින් මේකෙදිත් ඒ හා සමාන සෝඩ් එක ගිහලා දෙන. නමුත් අපිට තාමත් පේනවා මේ සෝඩ් මේ කාලෙදි මේ හාවින් එකෙන් පස්සේ ඇත්තට මාකට් එකේ ඒ මූව්මන්ට් එක තාම ගිහිල්ලා නැහැ. ඉතින් ගොඩක් වෙලාවට මේක මේ වගේ සෝල්ඩ් එක අර මම කතා කරපු 39000 වගේ සෝල්ඩ් එකේ මාකට් එක සපෝට් අරගෙන ගත්තොත් හැකියාවක් තියෙනවා 39000 සෝල්ඩ් එකේ නැවතත් සපෝට් අරගෙන ගියොත් ගොඩක් දුරට සම්භාවිතාවක් තියෙනවා අර සෝල්ඩ් එක නැවතත් ටච් කරලා එන්න. ඉතින් ඒකින්ද ඒ වගේ සෝල්ඩ් එකට යන්න. ඉතින් එහෙම වුණොත් ඒ ගැන පොඩ්ඩක් අවධානය යොමු කරන්න. එහෙම වුණොත් අනිවාර්යයෙන් මාකට් එකේ අපිට අර අපි බලාපොරොත්තු වෙන ඇට්ලීස්ට් දැන් මේ තරම් දුරකට මේක නොගියේ හින්දා ගොඩක් වෙලාවට ඒ ගැප් එකත් එක්ක බැලුවොත් එහෙම ගොඩක් දුරට අපිට මේකත් ටොප් එක වෙන්න පුළුවන්. නැති වුණොත් අනිවාර්යයෙන්ම නැවතරක් අප් මූව්මන්ට් එකට ගියොත් අපිට ගොඩක් දුරට බලාපොරොත්තු වෙන්න පුළුවන් මෙන්න මේ වගේ සෝල්ඩ් එක ලක්ෂය වගේ සෝල්ඩ් එක ටච් කරලා එන්න සම්භාවිතාවක් තියෙනවා කියන. ඉතින් ඒකින්ද මේක හොඳ බයින් ඔපචුනිටි එකක්. ඉතින් ඩොලර් කොස්ට් ඇවරේජ් කරන්න ඒක තමයි ගොඩක්ම වටින්නේ. මේක මම මේ ෆියුචර් ට්‍රේඩින් වලට නෙමෙයි මම කියන්නේ. ඇත්තටම ස්පොට් එකේ ට්‍රේඩ් කරන කට්ටියට ඉතින් හොඳ ගේන් එකක් ගන්න ඔයගලන්ට හැකියාවක් තියෙනවා. ඒ වගේ බයි කරනවා. ඉතින් හැබැයි හැම වෙලේම අවධානය යොමු කරන්න අර අපි කතා කරපු 20000 කියන සෝල්ඩ් එක. ඉතින් මේකෙන් අප් මූව්මන්ට් එකත් එක්ක මේ බ්‍රේක් අවුට් එක වෙනවා නම් ඒක ගොඩක් හොඳ ඔපචුනිටි එකක් වෙයි අපිට කොයි වගේ සෝල්ඩ් ඉස්සරහට මාකට් එකේ ලොකු අප් මූව්මන්ට් එකක්
බලා ගන්න හැකියාවක් තියෙන. ඉතින් අනිවාර්යයෙන් මේ බ්‍රේක්අවුට් එක සිද්ධ වුණොත් ගොඩක් දුරට මේ 52000 සෝල්ඩ් එක නැවත වරක් ටච් කරලා එන්න සම්භාවිතාවය ගොඩක් තියෙන. ඉතින් මේ මම මාක් කරලා තියෙන සෝල්ඩ් එක මන්ලි පිවට් එකත් එක්ක යෙලි පිවට් එකත් එක්ක මාක් කරලා තියෙන සෝල්ඩ් එක බ්‍රේක්අවුට් එකක් වෙනවා කියලා කියන්නේ නැවත වරක් මේක ගොඩක් හොඳ සපෝට් සෝල්ඩ් එකක් වෙනවා. ඉතින් මේක ගොඩක් ඉම්පෝර්ටන්ට් සපෝට් සෝල්ඩ් එකක්. ඉතින් ඒක හින්දා මෙතන රිජෙක්ට් වුණත් මේ සෝල්ඩ් එක හෝල්ඩ් කරයි කියන එක මගේ බලාපොරොත්තුව. මොකද අපිට පේනවා යෙලි පිවට් පොයින්ට් එක මේක රිජෙක්ට් උනේ. ඉතින් මේ යෙලි පිවට් පොයින්ට් එක බ්‍රේක්අවුට් එකක් වුණොත් අනිවාර්යයෙන් මේක ගොඩක් හොඳ සපෝට් සෝල්ඩ් එකක් එනවා. ඉතින් එහෙම වුණොත් එහෙම මාකට් එකේ යම් මූව්මන්ට් එකක් අපිට අපි අර බලාපොරොත්තු වෙන තැනට යන්න පුළුවන් හැකියාවක් තියෙනවා. ඉතින් ඒකත් එක්කම ඔයගොල්ලන්ට පෙන්නන්නම් බලන්න පුළුවන් හැකියාවක් තියෙනවා අපිට අනිත් ඉතේරියම් රේන්බෝ චාර්ට් එක මම ඔයගොල්ලන්ට පෙන්නන්නම්. ඉතේරියම් ප්‍රයිස් එක කොහොමද මූව් වෙන්නේ කියන එක. ඉතින් ඒකත් එක්ක බැලුවොත් එහෙම ඔයගොල්ලන්ට හැකියාවක් තියෙනවා අපිට ඇත්තටම දැන් තියෙන මේ ඕල්ඩ් සීසන් එක කියන රේන්ජ් එකේ තමයි මාකට් එක තියෙන්නේ. ඉතින් මොකද බිට්කොයින් එක මෙන්න මේ ග්‍රීන් සෝන් එකේ තමයි තියෙන්නේ. අපිට පේන එක ඕල්ඩ් සීසන් කියන එක. ඉතින් ඕල්ඩ් සීසන් එක කියලා කියන්නේ 2952ත් 4297 අතර වගේ සෝන් එක. ඉතින් එතකොට දැන් ඇත්තටම අපි කතා කරා අර ඕල්ඩ් කොයින් මොකද මාකට් එකේ මේ බිට්කොයින් එක මම බලාපොරොත්තු වෙනවා මේ සෝන් එකේ තව මාස කිහිපයක් දැන් මේ මාසයක් දෙක ඇතුළත වගේ තියෙන්න පුළුවන් හැකියාවක් තියෙන එක පාට ලොකු සෙල බයින් එකක් ආවෙ නැතුනොත් ඔපචුනිටි එකක් නිවුස් එකක් ආවෙ නැති වුණොත් ඉතින් ඒකින්ද ඒ වගේ සෝන් එක මාකට් එක මූව් වෙවි තියෙනකොට ඉතින් අපිට බලාපොරොත්තු වෙන්න පුළුවන් සිටුේෂන් එක තමයි ඒ වුණොත් ඕල් කොයින්ස් බිට්කොයින් එකත් එක්ක සෝරි ඉතේරියම් කොයින් එකේ මූව්මන්ට් එකත් එක්ක අනිවාර්යයෙන්ම ලොකු මූව්මන්ට් එකක් ගැනීමේ සම්භාවිතාවයක් තියෙන. ඉතින් දැන්ටත් ඕල් සීසන් එක තියෙන නිසා අපිට ඒක බලාපොරොත්තු වෙන්න පුළුවන්. ඉතින් මේක ගත්තොත් ඇත්තට මාකට් එක මේ ප්‍රයිස් රේන්ජ් එක තව මූව්මන්ට් එකක් ගනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් ඒ වුණොත් ඇට්ලීස්ට් මේක 10000 වගේ සෝල්ඩ් එකකට 10000 වගේ ලෙවල් එකකට උනත් ඕල් ඉතේරියම් එකත් මේ සම්භාවිතාවයක් අපිට දකින්න පුළුවන් හැකියාවක් තියෙනවා. ඉතින් ඒකින්ද ඒ ගැන අවධානය යොමු කරන්න ට්‍රේඩ් කරද්දී ගොඩක් ඉම්පෝර්ටන්ට් වෙයි. ඉතේරියම් එකේ අප් මූව්මන්ට් එක අනිත් ඕල් කොයින් වලට කොහොමද බලපාන්නේ කියලා අපිට අවබෝධ කරගන්න. ඉතින් අපි ඔය කරුණු කිහිපය තමයි මට ඇත්තටම කතා කරන්න අවශ්‍ය වෙලා තිබ්බේ. ඉතින් අපිට ඔයගලන්ට හොඳ ඔපචුනිටිස් කිහිපයක් හම්බෙලා තියෙනවා. ඉතින් මොකද අපි දන්නවා දැන් ගිය දවස් ටිකේ ඇත්තටම අපි දැක්කා කොයින්ස් ගොඩක් අප් මූව්මන්ට් එකක් අරන් තිබුණා. ඉතින් මේ වගේ කොයින් දැන් අපි ICP ගත්තත් මම කිව්වා අපි හොඳ බයින් ඔපචුනිටිස් තියෙන්න පුළුවන්. ඉතින් ඒ දේවල් මිස් කරගන්න නැවත අපිට මිස් වෙච්ච ඔපචුනිටිස් තිබුණා. ඉතින් ඒවා දැන් රීකරෙක්ට් වෙලා තියෙනවා. ඉතින් ඔයගලන්ට හොඳ අවස්ථාවක් හම්බ වෙන්න පුළුවන් මාකට් එකේ මේ බයින් ඔපචුනිටි එක ගන්න. ඉතින් ඒ ගැන අවධානය යොමු කරන්න. ඉතින් එහෙම වුණොත් ඔයගලන්ට හොඳ ට්‍රේඩ් වලට එන්ට්‍රීස් ගැනීමේ හැකියාවක් හම්බ වෙන්න පුළුවන්. ඉතින් ගොඩක් කොයින්ස් නැවත වරක් කරෙක්ට් වෙලා තියෙන හින්දා අපිට පේනවා FTM එක 2.8 වලට වගේ රීකරෙක්ට් වෙලා තියෙනවා 3 වල තිබිලා. ඉතින් අනිත් පැත්තට ගත්තොත් මේ GLA කොයින් එක ගැන ගොඩක් දැන් අවධානය යොමු ඔයගලන්ට හොඳම අවස්ථාවක් තියෙනවා. මොකද මේ GLA කොයින් එක දැන් තියෙන්නේ ඇත්තටම ගෝල්ඩන් පොකට් එකේ තියෙන්නේ. ඉතින් මේක ගොඩක් හොඳ ඔපචුනිටි එකක් වෙයි ඔයගලන්ට බයින් ඔපචුනිටි එකක් වෙයි මාකට් එකේ මූව්මන්ට් එකක් ගන්න. ඉතින් ගලා කොයින් එක දැන් මං හිතන්නේ ඔයගලන්ට පොඩි රිස්ක් එකක් අරගෙන බයි කරාත් ප්‍රශ්නයක් නැහැ ස්පොට් එකේ වුණත් ඒවා. මොකද මේක මේ සෝන් එකෙන් අනිවාර්යයෙන්ම මූව්මන්ට් එකක් එන්න පුළුවන් සම්භාවිතාවක් වැඩි නිසා මාකට් එකේ අවධානය ඔයගලන්ට ඒක පොඩි රිස්ක් එකක් අරගෙන ට්‍රේඩ් කරන එන්ට්‍රීස් ගන්න පුළුවන්. නැති වුණොත් ඔයගලන්ට බලන්න වෙන්නේ මෙන්න මේ ට්‍රෙන්ඩ් ලයින් එක බ්‍රේක්අවුට් එකක් වෙනවා නම් ඔයගලන්ට ඒත් එන්ට්‍රීස් ගන්න පුළුවන්. ඉතින් ගලා කොයින් එක ගොඩක් හොඳ අප් මූව්මන්ට් එකක් ගන්න පුළුවන් කොයින් එකක් ගැන අපි දන්නවා අහලා තියෙනවා. ඉතින් ගොඩක් අය කතා කරලා තියෙනවා. ඉතින් ඒකින්ද අවධානය යොමු කරන්න. මොකද අර ශ්‍රී ක්‍රිප්ටෝ channel එකේ වුණත් එයා වුණත් කතා කරේ ගලා කොයින් එක ලොකු අප් මූව්මන්ට් එකක් ගන්න පුළුවන් කොයින් එකක් විදියට. ඉතින් ඒක ඉතින් දැන් තියෙන්නේ ගොඩක් හොඳ සෝන් එක ගෝල්ඩන් පොකට් එකේ. ඉතින් ඒකින්ද ඒ ගැන තවම අවධානය යොමු කරලා ඉවරලා ට්‍රේඩ් කරන්න. ඉතින් ඔන්න ඔය කොයින්ස් සම්බන්ධයෙන් හොඳ අවස්ථා ඔයගලන්ට හම්බ වෙන්න පුළුවන්. ඉතින් මම අනිත් ගොඩක් ටාගට් කරන කොයින් එකක් තමයි ඇල්ගෝ කොයින් එක. දැන් අපි බලමු ඇල්ගෝ එක ප්‍රයිස් එක කොයි වගේ රේන්ජ් එකකට ඇවිල්ලා තියෙනවද කියන එක. ඇල්ගෝ එකත් මං හිතන්නේ ගොඩක් හොඳ කරෙක්ෂන් එකකට ඇවිල්ලා තියෙනවා. ඉතින් දැන් තියෙන්නේ මෙන්න මේ සෝන් එකේ 1.5 වලට වගේ ඇවිල්ලා තියෙන. ඉතින් මේක හොඳ සපෝට් සෝන් එකක්. ඉතින් මෙතනින් මාකට් එකේ අප් සපෝට් එකක් ගත්තොත් අනිවාර්යයෙන් මේකත් අර මම බලාපොරොත්තු වෙන ලෙවල් එකට යන්න පුළුවන්. ඉතින් මේ වගේ දේවල් ස්පොට් එකේ බයි කරන එක බයි කරන්න මේක ෆියුචර්ස් වල ට්‍රේඩ් කරන්න නෙමෙයි මම කියන්නේ. ඉතින්
ලොන්ග් ටර්ම් ටාගට් කරගෙන ඔයගලන්ට ට්‍රේඩ් කිරීමේ ඔපචුනිටි එකක් මේකෙදි තියෙනවා. ඉතින් ඒකින්ද හැම වෙලේම නමුත් බිට්කොයින් එක ගැන අවධානය යොමු කරන්න. බිට්කොයින් එකත් එක්ක ට්‍රේඩ් කරද්දී මොකද අපි ඒක ගැන අවධානය යොමු කරන්න. මොකද අපි ඕල් කොයින්ස් අප් වෙගෙන ගියත් බිට්කොයින් එකේ එකපාරට වෙන ක්‍රෑෂ් එකත් එක්ක ඕල් කොයින්ස් උනත් ඩවුන් වෙන සම්භාවිතයක් තියෙන හින්දා ඉතින් එහෙනම් ඔය කරුණු කීපය තමයි කතා කරන්න අවශ්‍ය වුණේ. ඉතින් අපි ෆැක්ටල් එකත් එක්ක ඉස්සරහට යමු. දවස් තව ෆැක්ටල් එක වෙන්න නම් තව ගොඩක් දවස් කිහිපයක් තියෙනවා. මොකද අපිට පේන එක දවස් දින කිහිපයක් ඒක ඇතුළතදී තව මූව්මන්ට් එකක් එනවා. ඉතින් මේක තව අපිට ඕල් කොයින්ස් වලට තව හොඳ සීසන් එකක් එනකොට ඇත්තටම මේ ඩවුන් මූව්මන්ට් එකත් එක්ක අපි බැලුවොත් එහෙම ඇත්තටම ආසන්න මේ අතර කාලය ගත්තත් අපිට බලන්න පුළුවන් හැකියාවක් තියෙනවා. ප්‍රයිස් රේන්ජ් එකත් එක දින කරන ගත්තොත් එහෙම අපිට පේනවා දින 30ක් ඇත්තටම තව මාසයක් විතර කියන්නේ පෙබරවාරි මැද වගේ වෙනකල්ලක්වත් මේක තව ඔය රේන්ජ් එකේ තියෙන්න පුළුවන්. ඉතින් ෆැක්ටර් එකත් එක්ක ගත්තොත් ඉතින් ආසන්න මේ මාසයේ ඇතුළත ඉතුරු දින කිහිපය හෝ වේවා මේක තියෙන්න පුළුවන් මේ වගේ සෝන් එක. ඉතින් ඒකින්ද අනිවාර්යයෙන්ම ඒක අපිට හොඳ ඔපචුනිටි එකක් වෙයි. මාකට් එකේ ඕල් කොයින්ස් වලින් යම් ප්‍රොෆිට් ප්‍රමාණයක් ගේන් කරන්න. ඉතින් එහෙනම් ওই කරුණු කීපය තමයි ඔයගලන්ට කතා කරන්න අවශ්‍ය වුණේ. එහෙනම් ඔයගලන්ට සුබ දවසක්. Thank you.